මේ පාර තමයි ඩිස්කවරි වල ඉඳලා අජ්මාන් වලට යන පාර. මේ පාර ටිකක් දුර යනකොට ලස්සන කඳු ගස් කොළන් එක්ක කඳු වැටි තියෙනවා. ඒ හදලා තින්නේ වැටි. අපි ලංකාවේ හේදිලා යනකොට හදන්නේ ඒ වගේ හදලා තියෙන්නේ. ගස් කොළන් වවලා තියෙන්නේ ඒ කුණු කන්ද. බලන්න කුණු කන්ද එයාලා ලස්සනට හරි ගස්සලා තියෙන ලස්සන. චුට්ටක්වත් ගඳ නෑ මෙයා කරන ඔය දුරට ඔය හයි ස්පීඩ් එකේ යන නිසා තව ඉස්සරහට යනකොට ට්‍රැෆික් එකට ස්ලෝ වෙනවා. ඒ හරියදී හොඳට පේනවා. ඔය කුණු කන්ද තියෙන්නේ. ඔය ගස් කොළන් ඒගොල්ලෝ වවලා බලන්න දැන් පේනවා හොඳට. අර දුර පේන්නේ මේ ඒත් ගස් කොළන් මේ කුණු කන්දෙම බලන්න. මගේ වීඩියෝ බලන ඔයාලට ස්තුතියි. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මම ලස්සන තැන් වීඩියෝ වලින් අරගෙන එන්නම්. කමෙන්ට් කරන්න, ලයික් කරන්න, බලන්න කොහොමද කියලා. Thank you.